live at 8. ආයුබෝවන් එක්වන් අදත් ඇත්ත දැනගන්න ලංකාවේ අංක එකේ සමබර තොරතුරු ප්‍රකාශය ලයිව් at 8 සමගින් මම මුදිත විජේසුන්දර මම වින්ද්‍යා මාරඹගේ අදත් මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල සීක්‍රයෙන් පැතිර යන කොවිඩ් වෛරසය පාලනය සඳහා ගෙන්ගෙට ගොස් එන්නත් කරණයට යුද හමුදාවත් එක් වෙයි. අදත් කොවිඩ් ආසාදිතීන් 2420ක් ඔක්සිජන් හිංගිය පාලනයට වහා ඔක්සිජන් ආනයනයට පියවර. ලාෆ් ගෑස් මිල වැඩි කිරීමට පාරිභෝගික සේවා අධිකාරියෙන් අනුමැතිය. ලිට්‍රෝ ගෑස් මිලේ වෙනසක් නැහැ. හදිසි ඇද හැලුණු මහා වර්ෂාවකින් ප්‍රදේශ කිහිපයක් යට වෙයි. සැඩ පහරට හසු වූ කාන්තාවක් අතුරුදන්. නායමට හසු වූ දැරියක් බේරා ගැනේ. ලේ බැංකුවේ ලේ හිඟයක්. ලේ පරිත්‍යාග කරන ලෙස සෞඛ්‍යංශ ජනතාවගෙන් ඉල්ලයි. ඉන්දියාවේ මගී බස් රථයක් මතට පස්කන්දක් කඩා වැටි 12 දෙනෙකු මරුට. ලාෆ් ගෑස් මිල ඉහළ නැංවීමට පාරිභෝගික සේවා අධිකාරිය අද අවසර ලබා දුන්නා. ඒ අනුව කිලෝග්‍රෑම් 12.5ක ගෑස් සිලින්ඩරයක් රුපියල් 363කින් ඉහළ නැංවීමට අවසර ලබා දී ඇති අතර එහි නව මිල වන්නේ රුපියල් 1856ක්. ගෑස් මිල ඉහළ නැංවීමට අවසර නොදීම හා ණයවර ලිපි නිකුත් කිරීමේදී ඇතිව තිබූ අර්බුදය හේතුවෙන් වෙළඳපොලේ ලාෆ් ගෑස් නොමැති තත්ත්වයක් උද්ගත වුණා. එවැනි පසුබිමක ලිට්‍රෝ ගෑස් හිඟයක්ද රට පුරා මතුවුණු අතර ඒ සම්බන්ධයෙන් පැවති දීර්ඝ සාකච්ඡාවට කිහිපයකින් අනතුරුව පාරිභෝගික සේවා අධිකාරිය ලාෆ් ගෑස් මිල පමණක් ඉහළ දැමීමට අවසර ලබා දී තිබෙනවා. ඒ අනුව කිලෝග්‍රෑම් 12.5 ලාෆ් ගෘහස්ත ගෑස් සිලින්ඩරයක් රුපියල් 395කින් ඉහළ දැමීමට අවසර හිමි වන අතර කිලෝග්‍රෑම් 5ක ලාෆ් ගෘහස්ත ගෑස් සිලින්ඩරයක් සඳහා රුපියල් 145ක මිල වැඩි කිරීමකට අවසර ලබා දී තිබෙනවා. ඒ අනුව බස්නාහිර පළාත තුල කිලෝග්‍රෑම් 12.5 ලාෆ් ගෘහස්ත ගෑස් සිලින්ඩරයක් අලෙවි කළ හැක්කේ රුපියල් 1856කට වන අතර එම වර්ගයේ කිලෝග්‍රෑම් 5ක ගෘහස්ත ගෑස් සිලින්ඩරයක නව මිල වන්නේ රුපියල් 743ක්. හෙට ඉඳන් වුණත් ඒ සමාගමට ඒ මිල ගණන යටතේ ඒ ගෑස් අලෙවි කිරීමට හැකියාව තිබෙනවා. නමුත් රජය පාඩුව විඳ දරාගෙන ලිට්‍රෝ සමාගම විසින් පෙර මිලටම ඒ ගෑස් ලබා දීමට අවශ්‍ය ක්‍රියාමාර්ග අනිවාර්යෙන්ම අරගෙන තිබෙනවා. ඉතින් මේ ප්‍රමාණය වුණත් ඒ පිරිවැයට සංසන්දනය කරනකොට ප්‍රමාණවත් නැහැ. අපිට ලැබිය යුතු මිල වැඩි කිරීම තමයි ජූනි සහ ජූලි මාසවල ලෝකවෙළඳ පොලේ ගෑස් මිල ගත්තම රුපියල් 675ක් වගේ ප්‍රමාණයක්. ගෑස් සිලින්ඩරේ කඩේට ගිහිල්ලා ගේන්න තව දවස් කීයක් බලන් ඉන්න වේද? වැඩිම වුණොත් දවස් 7ක් වගේ කාලයක් ඇතුළත අපිට මේක සම්පූර්ණ කරන්න පුළුවන්. දැනටමත් අපි ගාව යම් යම් තොග ඉතුරු වෙලා තියෙනවා නම් ඒ ප්‍රමාණය අපි ඉදිරි දවස් දෙක ඇතුළත වෙළඳ පොලට ලැබෙන්න සලස්වනවා. මේ අතර ගෘහස්ත ලාෆ් ගෑස් සිලින්ඩර් සඳහා ලිට්‍රෝ ගෑස් සිලින්ඩර් ලබා ගැනීමේ හැකියාව පිළිබඳවද අද පැවති මාධ්‍ය හමුවේදී මාධ්‍යවේදීන් වෙළඳ මාධ්‍ය බන්දුල ගුණවර්ධන මහතාගෙන් ප්‍රශ්න කළා. ලාෆ් ගෑස් සිලින්ඩර් ගෙනහිලා ලිට්‍රෝ ගෑස් සිලින්ඩර් ගන්න පුළුවන් පරිතෝපෙරදී. පුළුවන්, නමුත් එහෙම වෙන එකක් නෑ. මොකද හේතුව ඒ සමාගමට දැන් මිල වැඩි කිරීම දුන්නාට පස්සේ තමන්ගේ පාරිභෝගිකයන්ට වැඩි කළ මිල යටතේ භාණ්ඩ ලබා දෙයි. ඉතින් කැමැති අයට ඒ මිලට ගත හැකි. කැමැති අයට රජයේ සානාධාර දෙන ලිට්‍රෝ සමාගමෙන් ගත හැකි. ලිට්‍රෝ සමාගමටත් මේ කොච්චර කල් කරන්න පුළුවන්ද කියන එක තීරණය වෙන්නේ රජයේ තියෙන ආදායම අනුව. රජයට ආදායම නැත්තම් මේ වර ආණ්ඩුවට දරන්න බෑ. මේ අතර ඉදිරියේදී මෙරටට ගෑස් ආනයනය සඳහා ආණ්ඩුවට සම්බන්ධ නව සමාගමක් බිහි කිරීමට රජය පියවර ගනිමින් සිටිනවා. ඒ අනුව එම සමාගමෙන් ගෑස් ආනයනය කර මෙරට ගෑස් අලෙවියේ නිරත ලිට්‍රෝ හා ලාබ් සමාගම් වලට ලබා දීමට නියමිතයි. මේ අතර අදත් ප්‍රදේශ කිහිපයක ගෑස් පෝලිම් දක්නට ලැබුණා. වෙළඳසැල්වල ගෑස් ප්‍රමාණවත් තරම් නොතිබීම නිසා අදත් ප්‍රදේශ රැසක පෝලිම් දක්නට ලැබුණා. කෙසේ වෙතත් එම නියෝජිත ආයතන වෙත ගෑස් ලොරි වලින් වරින් වර රැගෙන ආවා. මේ අතර ගෑස් පෝලිම් රූගත කළ අපමාධ්‍යවේදියාටද එහි සිටි පුද්ගලයෙකු මෙලෙස පහර දුන්නා. අපි අපේ පොතේ දාන්න එපා වීඩියෝ වල. ඔයා ගත්තේ නෑනේ. මාධ්‍ය රට එහා පැත්තේ. මාධ්‍ය රට තියන්න එපා එච්චරයි. ඔය අනිවාර්යෙන් දාන්න. දාන්න ඕනේ.
මේ අතර එක්සත් ජාතික පක්ෂයේ හිටපු පළාත් සභා මන්ත්‍රීවරයෙකු ආනන්ද ලැනරෝල් මහතා ගෑස්සිල්ලා අමාත්‍ය රමේෂ් පතිරණ මහතාගේ නිවසට පැමිණියේ මෙලෙසින්. කන්න විදියක් නැහැ. නාගරික ජනතාවට ගෑස් නැති නිසා කන්න විදියක්. එන අපි ගිල්ලන්න ජයන් වේවා. එන තේකක් ගිල්ලන්න ඉතින් මහන්සිය තියෙන. එන්නේ ඉතින් අපි ගාම ගන්න. නෑ කිරිපිට දැන් කිරිපිට කාණ ටිකක් අපමු. එන්න. ඉස්සර ආණ්ඩු උතර විශාල වශයෙන් වල තමන්ගේ අඟට ගත්තේ නෑ. නමුත් අපි පාරිභෝගිකයන්ට සාහන මිලක් දෙන්න රජය මැදිහත් වෙලා ඉන්නේ. මේ රජයේ මැදිහත් වීම වැඩි වීම තමයි මම හිතන්නේ මේ ප්‍රශ්නය පාටපත් වෙලා තියෙන්නේ. නැත්නම් ඔය අයාලයන් හරියන කිසි දෙයක් කියන්නේ කවුරුහරි. යහපාලන කාලේ කරපු විනාශ වලට තමයි අපි මුහුණ දෙන්නේ. මහා බැංකු හොරකමත් එක්ක අසාර්ථක ආර්ථික ප්‍රතිපත්තිත් එක්ක වැටිච්ච රට තමයි මේ අපිට ගොඩ ගන්න උනේ. අවාසනාවකට කොවිඩ් වසංගතයත් එක්ක ලෝකෙම මුහුණ දෙන්න දෙයට අපිට මුහුණ දෙන්න වෙනවා. රෝගීන් වාර්තා වීම ඉහළ යාමත් සමග ඔක්සිජන් ආනයනය කිරීමට සිදු ඇති බව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. ඔහු පෙන්වා දෙන්නේ මෙම තත්ත්වය තවදුරටත් වර්ධනය වුවහොත් එය මෙරට රෝහල් පද්ධතිය බිඳ වැටීමට හේතු වේ හැකි බවයි. මේ අතර අද පස්වරුව වන විට මෙරටින් කොවිඩ් ආසාදිතයින් 2420 දෙනෙක් වාර්තා වුණා. කොවිඩ් ආසාදිත රෝගීන් වාර්තා වීම සහ මරණ සිදුවීම දිනෙන් දින ඉහළ යමින් පවතිනවා. ඊයේ දිනේදී මෙරටින් ආසාදිතයින් 2987 දෙනෙක් වාර්තා වූ අතර දිනක් තුල සිදු වූ වැඩිම කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව ලෙස රෝගීන් 124 දෙනෙක් මිය ගිය බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් ඊයේ තහවුරු කළා. එමෙන්ම මේ වන විට රෝහල්වල ප්‍රතිකාර ලබන රෝගීන්ගේ සංඛ්‍යාවද ඉහළ යමින් ඇති බවත් දෛනිකව අවශ්‍ය ඔක්සිජන් ප්‍රමාණයද ඉහළ යමින් පවතින බවත් නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා සඳහන් කළා. ඔය විශාල ඔක්සිජන් ටැංකියකට ඒ කියන්නේ ජම්බෝ සිලින්ඩර් කියලා කියන ඒ වගේ එකක් වුණත් පැය ගණනාවකට විතරයි ඒක භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. එතකොට පැය 24ක් තුල එවැනි සිලින්ඩර් සමහර වෙලාවට 8ක් 10ක් වෙන්න පුළුවන් 10ක් 12ක් වෙන්න පුළුවන් භාවිතා කරන්න වෙනවා. හැබැයි මේ දක්වාත් සෞඛ්‍ය අමාත්‍යාංශය ඒ දිය යුතු අවශ්‍ය කරන ඒ පහසුකම් තියෙනවා. නමුත් රෝගීන්ගේ වැඩිවීම වේගයෙන් වැඩි වුණොත් මේක ලොකු අභියෝගාත්මක ප්‍රශ්නයක් බවට පත් වෙන්න පුළුවන්. දැනට තියෙන ඔක්සිජන් ලංකාවේ නිෂ්පාදන ධාරිතාවය පරිමේට අපි මේ වෙනකොට භාවිතා කරනවා. ඒකට විකල්පයක් හැටියට තමයි ඔක්සිජන් පිටරටින් ගෙන්නන එකත් දැන් ආරම්භ කරලා තියෙනවා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වූ ළමුන්ගේ සංඛ්‍යාවද මේ වන විට ඉහළ යමින් පවතිනවා. කොළඹ රිජ්වේ ආරයල් අමාරෝහලේ COVID ආසාදිත ළමුන් සඳහා වෙන් කර ඇති ඇඳන් සංඛ්‍යාව 95ක්. ඒත් මේ වන විට එම රෝහලේ COVID ආසාදිත ළමුන් 153 දෙනෙක් ප්‍රතිකාර ලබනවා. ඉතින් පළවෙනි රැල්ලේදී දෙවෙනි රැල්ලේදී අපිට දරුවෝ එක්කෙනයි දෙන්නයි ළමාරෝහලට ඇතුළත් වුණා නම් අපේ වාට්ටු වල හිටියනම් හිටියේ. හැබැයි මේ වෙනකොට තත්ත්වය ඉතාම බරපතලයි කියලා දැන් මේ සංඛ්‍යා ලේඛන වලින් ඔබට පැහැදිලි ඇති. ඉතින් මම හිතන්නේ රටක් විදිහට සියලු දෙනාගේම යුතුයකමක් තියෙනවා. තඩු ගානේ අපේ දරුවෝ ගැන හිතලා අපේ දූ දරුවෝ ගැන හිතලා අනිවාර්යයෙන්ම මේ සෞඛ්‍ය අංශ දෙන උපදෙස් පිළිපැදලා මේ රෝගය වළක්ව ගන්න කටයුතු කරන එක. මේ අතර කොවිඩ් ආසාදිතයින්ට ප්‍රතිකාර ලබා දීම සඳහා බදුල්ල දිස්ත්‍රික්කයේ ස්ථාපනය කළ ප්‍රතිකාර මධ්‍යස්ථානවල ධාරිතාවය උපරිම මට්ටමට පැමිණ ඇති බව බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී මේජර් සුදර්ශන දෙනිපිටිය මහතා පවසනවා. බණ්ඩාරවෙල බිඳුනුවර ප්‍රතිකාර මධ්‍යස්ථානයේ නිරීක්ෂණයකට එක් වූ මන්ත්‍රීවරයා පැවසුවේ එම මධ්‍යස්ථානයේ ඇති ඇඳන් 256න් 252කම ආසාදිතින් ප්‍රතිකාර ලබන බවයි. එමෙන්ම තවත් රෝගීන් 700කට අධික පිරිසක් බදුල්ල දිස්ත්‍රික්කයේ නිවෙස් තුල ප්‍රතිකාර ලබන බවද ඔහු සඳහන් කළා. මේ හේතුවෙන් බණ්ඩාරවෙල යොවුන් ශ්‍රී ලංකේ තුල ඇඳන් 311කින් යුත් නව මධ්‍යස්ථානයක් ආරම්භ කිරීමටද පියවරගෙන තිබෙනවා. දඹුල්ල ප්‍රදේශයේ රෝගීන් වාර්තා වීමේ ඉහළ යාමත් සමග නව ප්‍රතිකාර මධ්‍යස්ථානයක් කඩිනමින් ආරම්භ කිරීමට දඹුල්ල මහනගර සභාව මෙලෙස පියවරගෙන තිබුණා. උතුරු කළුතර දුම්රිය ස්ථානයේ ස්ථානාධිපතිවරයාටද COVID-19 වෛරසය ආසාදනය වීම හේතුවෙන් එම දුම්රිය ස්ථානයේ වසා දමා තිබෙනවා. දුම්රිය ස්ථානාධිපති සංගමයේ සඳහන් කළේ මේ වන විට දෙපාර්තමේන්තුවේ බොහෝ පිරිසකට වෛරසය ආසාදනය වී ඇති බවයි. මේ වන විට ප්‍රවාහන උපදෙපාර්තමේන්තුවේ නිලධාරීන් දුම්රිය ස්ථානාධිපතිවරුන් 30 දෙනෙක් ඇතුළු සමස්තයේ 78ක් ආසාදනය වෙලා මේ වන විට නිරෝධායනට ලක්වමින් පවතිනවා. සමාජිකයෝ දෙන්නෙක් මේ වන විට ජීවිතක්ෂයටපත් වෙලා තියෙනවා. ආයතනයේ රැකගන්නවා පමණයි සේවකයා රැකගන්න ක්‍රමවේදයක් නැහැ. දිගින් දිගටම යන මේ ක්‍රමවේදයට විරෝධය පළ කිරීමක් ලෙස සහ මගීන්ගේ ආරක්ෂාව තකා අපි අද රාත්‍රී 12ට සියලු දුම්රිය ස්ථානාධිපතිවරුන් ලංකාව පුරාම සේවයෙන් ඉවත් වෙනවා. ආසාදිතින් වාර්තා වීමත් සමග මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ නාරායන්පිට සහ වේරහැර කාර්යාල සඳුදා සිට වසා දැමීමට තීරණය කර තිබෙනවා. විශේෂයෙන්ම නාරායන්පිට කාර්යාලයේ නියෝජ්‍ය කුමසාරිස්වරු 3 දෙනෙක් ඇතුළුව 15 දෙනෙක් කොවිඩ්
ආසාදිතයින් බවට පත්වීමත් පෙරහැර මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කාර්යාලයත් ඒ හා සමාන පිරිසක් ආසාදිතයින් බවට පත්වීම නිසා අපි සඳුදා දිනේ සිට දින 7ක පමණ කාලයකට මේ කටයුතු නතර කරලා නැවත අපි විවෘත කරන දිනේ දැනුම් දෙන්න බලාපොරොත්තු වෙනවා. හෙට දිනේ සඳහා වෙන් කරගත් අපොයින්ට්මන්ට්ස් වලට සේවය හෙට දිනේ සපයනවා. දැන් මේ ආකාරයෙන් දිගින් දිගටම මේ රාජ්‍ය ආයතනවල කොවිඩ් ආසාදිතයින් හමු වුණොත් මේ වරකට තත්ත්වයක් එනවා. ඔව් එහෙම තත්ත්වයක් තියෙනවා. නමුත් වෙලා තියෙන්නේ මේ තත්ත්වය නිසා සියලු රාජ්‍ය ආයතන වහලා දාලා රට ඉදිරියට යෑමේ හැකියාවකුත් නැහැ. මේ අතර කොවිඩ් එන්නත ලබා නොගත් ඇය සිටින කල්තර දිස්ත්‍රික්කයේ වෙළඳසැල් විවෘත කිරීමට ඉඩ නොතැබීමට තීරණය කළ බව දිස්ත්‍රික් ලේකම්වරයා සඳහන් කළා. සියලුම වෙළඳ ව්‍යාපාරික මහතුන්ගෙන් මා ඉතා ගෞරවයෙන් ඉල්ලා හිටිනවා. තමුන්ගේ ළඟ සේවය කරනු ලබන සියලුම සේවකයන් එන්නත්කරණය සඳහා ලක් කරන්න. එන්නත්කරණයට ලක් නොවුණු ව්‍යාපාරික ස්ථාන අකමැත්තෙන් වුවත් වසා දැමීම සඳහා සෞඛ්‍ය අංශ විසින් ඉදිරියේදී කටයුතු කරන්න තීරණය කළා තියෙනවා. දිවයිනේ ප්‍රදේශ කිහිපයකට බලපා ඇති අධික වැසි සහිත කාලගුණ තත්ත්වයේ හේතුවෙන් නිවාස හා මාර්ග රැසක් ජලයෙන් යට වුණා. මධ්‍යම කඳුකරේ ප්‍රදේශ රැසක පස් කඳු කඩා වැටී ඇති අතර ගමනාගමන කටයුතු වලටද බාධා එල්ල වී තිබූ බවයි අප වාර්තාකරු සඳහන් කළේ. මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් වලට අදුදෑසන සිට අධික වර්ෂාවක් ඇදහැලෙමින් පවතිනවා. නෝටන් බ්‍රිජ් ප්‍රදේශයට ඇදහැලෙන අධික වර්ෂාවත් සමග වැසි ජලය ගලා බසින කානු පද්ධතිය අවහිර වීමෙන් නගරයේ බස් නැවතුම් පලාවට කොටසක් ජලයෙන් යට වී තිබුණා. අධික වර්ෂාවත් සමග විමල සුරේන්ද්‍ර ජලාශයද වාන්දැමීමට පටන්ගෙන තිබෙනවා. මේ අතර ගිනිගත් වෙන නගරයට ඉහළින් වූ පස්කඳු කිහිපයක් ප්‍රධාන මාර්ගයට කඩා වැටීම හේතුවෙන් මහනුවර හැටන් සහ හැටන් කොළඹ ප්‍රධාන මාර්ගයේ රථ වාහන ධාවනයටද බාධා එල්ල වුණා. හැටන් ඔය පිටාර ගැලීමෙන් වටවල ප්‍රදේශයේ පහත් බිම්වල පිහිටි නිවාස රැසක්ද ජලයෙන් යට වුණා. මෞසා කැලේ ජලාශයද පිටාර මට්ටමට ළඟා වීම හේතුවෙන් එහි වාන්දුරටු 3ක් විවෘත කිරීමටයි වාරි බලධාරීන් පියවර ගත්තේ. නාවලපිටිය ප්‍රදේශයට ඇදහැළුණු වර්ෂාවත් සමග නගරයේ ස්ථාන කිහිපයක් ජලයෙන් යට වුණා. නාවලපිටියේ ඩේලි පාරේ නිවසක් මතට පස්කන්දක් කඩා වැටීමෙන් එහි සිටි අවුරුදු 3ක් වයස ඇති දැරියක එම පස්කන්දට යට වී තුවාල ලබා තිබෙනවා. ගම්පොල ප්‍රදේශයටද අඛණ්ඩව ඇදහැලෙන වර්ෂාව හේතුවෙන් කහටපිටිය බැබිල්ල ප්‍රදේශයේ නිවාස ජලයෙන් යට වී තිබෙනවා. ප්‍රදේශයේ මාර්ග රැසක්ද ජලයෙන් යටවීම හේතුවෙන් ජනතාව පත් ඇත්තේ දැඩි දුෂ්කරතාවකටයි. මේ අතර රත්නපුර දිස්ත්‍රික්කයටද ඊයේ රාත්‍රියේ සිට දැඩි වර්ෂාපතනයක් ඇදහැලෙමින් පවතිනවා. මේ හේතුවෙන් සීතාවක ගඟේ ඉහළ කොටසේ පහත් බිම් ජලයෙන් යට වී තිබෙනවා. දැරණියගල මාලිබොඩ පාලමාසලින් සීතාවක ගඟ ගලා යන ආකාරය අප කැමරාවේ මෙලෙස සටහන් වුණා. අධික වර්ෂාව සමග යටියන්තොට බුලත් කොහුපිටිය මාර්ගයේ පරුසැල්ල පාලමසල මෙන්ම තවත් ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වී තිබුණා. කැලණි ගඟ පිටාර ගැලීමෙන් ප්‍රදේශයේ පහත් බිම් රැසක්ද ජලයෙන් යට වී තිබුණේ මේ ආකාරයෙන්. හෙම්මාතගම ප්‍රදේශයේ ජල පහරට හසු වී කාන්තාවක් අතුරුදන් වී තිබෙනවා. අධික වර්ෂාව හේතුවෙන් කළුගඟ සහ වේගඟ පිටාර ගැලීම හේතුවෙන් රත්නපුර මහනගර සභා සීමාවට අයත් ගොඩිගමුව මුද්දුව සහ රත්නපුර පලාබද්දල ඉලුක්කත්ත ප්‍රදේශයේ ජලයෙන් යට වී තිබුණා. ප්‍රධාන මාර්ග අතුරු මාර්ග මෙන්ම නිවාස රැසක්ද ජලයෙන් යටවීම හේතුවෙන් ජන ජීවිතයට බලපෑම් එල්ල වී තිබූ බව අප වාර්තාකරු සඳහන් කළා. වේගඟේ ජල මට්ටම සීග්‍රයෙන් ඉහළ යාමෙන් සුළු ගම් වතුර මට්ටමක් හටගෙන තිබෙන අතර රත්නපුර පුළුඟුපිටිය ජල මාපකයේ අගය ඒකක 7 සීමාවට ආසන්න වෙමින් පවතිනවා. එන්නත් ලබා ගැනීම සඳහා මධ්‍යස්ථානයක් වෙත ගමන් කළ නොහැකි ජනතාව සොයා ඔවුන්ගේ නිවෙස් වෙත ගොස් එන්නත් ලබා දීමේ කටයුත්ත ශ්‍රී ලංකා යුද හමුදාවේ මැදිහත් වීම මත අද ආරම්භ කෙරුණා. ඒ COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානී ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් යුද හමුදා මූලස්ථාන පරිශ්‍රයෙන් ආරම්භ කෙරුණු ජංගම එන්නත් කරන වැඩසටහනට මූලික අධීරයේදී ජංගම රථ 10ක් එක් කර තිබුණා. සියලු පහසුකම් වලින් සමන්විත එම රථ 10ට අමතරව ගිලන් රථයක්ද අදාළ එන්නත් කරන කටයුතු සඳහා යෙදවීමටයි කටයුතු කළේ. ඉතින් මේ කොවිඩ් රෝගයෙන් රටේ ජනතාව ආරක්ෂා කර ගැනීම සඳහා ඔවුන්ගේ නිවසට ගිහිල්ලා ඔවුන් ළඟට ගිහිල්ලා එන්නත් කිරීමේ වැඩපිළිවෙලක් තමයි අද ආරම්භ කරන්නේ.
එම අවස්ථාවට සහභාගී වූ ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ජෙනරල් ශවෙන්ද්‍ර සිල්ලා මහතා එන්නත්කරණය සඳහා එක්ව සිටි වෛද්‍යවරුන් ඇතුළු වෛද්‍ය බලකා සමාජිකින් සමග සුහද කතාබහක නිරත වුණා. මෙතෙක් එන්නත් ලබා නොගත් සමහර ජනතාවෙක් සුළු කොටසක් ඉන්නවා. ඔවුන් එක්තැන් වෙලා තවුන්ගේ නිවෙස්වල ඉන්නවා. ඔවුන්ව රැගෙන ඒමටත් අපහසු තත්ත්වයක් තිබෙනවා කියලා වාර්තා වුණා. ඊට ඉස්සෙල්ලත් සෞඛ්‍ය අමාත්‍යාංශයත් එකතු කරගෙන මෙවැනි අයවලුන් සඳහා ක්‍රමවේදයක් ඇති කරා. එවැනි පුද්ගලයන්ට ඊයේ දිනේදී අපි දුරකථන ඇමතුමක් ලබා දීලා අද දවසේ එන වෙලාව ඔවුන්ට දැනුම් දුන්නා. ඒ අනුව කොළඹ දිස්ත්‍රික්කයේ උතුරු කොළඹ ප්‍රදේශයේ මේ ආකාරයෙන් නිවෙස්වල ඉන්න අයවලුන් වෙත එන්නත් ලබා දීමට ක්‍රියා කරනු ලබනවා. හෙට දවසේ දකුණු කොළඹ ප්‍රදේශයේත් මේ ආකාරයෙන්ම ඔවුන් වෙනුවෙන් එන්නත් ලබා දීමට අපි බලාපොරොත්තු වෙනවා. කෙසේ වෙතත් මේ එන්නත් කරන්න යන අවස්ථාවලදී නිවෙස්වල හෝ අපිට වාර්තා වුවොත් යම්කිසි පුද්ගලයෙක් වයස අවුරුදු 30ට වැඩිය තවමත් එන්නතක් ලබාගෙන නැතුව ඉන්නවයි කියලා ඔවුන් වෙතත් එන්නත් ලබා දෙන්න කියලා අපි මේ යන වෛද්‍යවරුන් සහ හෙදියන්ට මේ වන විට අපි උපදෙස් ලබා දීලා තිබෙනවා. මේ දින දෙක තුනේදී අපි කොළඹ දිස්ත්‍රික්කය සම්බන්ධව කටයුතු කරන්නේ. ඉන් ඉදිරියට අපි අනිකුත් ප්‍රදේශ කරා යැවීමට අපි බලාපොරොත්තු වෙනවා. අනතුරුව එන්නත්කරණය සඳහා වෛද්‍යවරුන් ඇතුළු කාර්ය මණ්ඩලය සහිත එම වාහන යුද හමුදා මුලස්ථාන පරිශ්‍රයෙන් පිටත්ව ගිය එම්එලෙසෙන්. ඔවුන් අද ප්‍රදේශ රැසකදී එන්නත්කරණය සිදු කළේ එම්එලෙසෙන්. කිසියම් අපහසුතාවක් මත එන්නත් මධ්‍යස්ථානයේ වෙත ගමන් කළ නොහැකි අයෙක් වෙතොත් 0112 860 02 යන දුරකථන අංකයට හෝ 1906 ශනික ඇමතුම් අංකයට තම තොරතුරු ලබා දිය හැකි බවයි යුද හමුදා මූලස්ථානය සඳහන් කළේ. පසුව වැඩිමිලට අලෙවි කිරීම සඳහා වීතොග රැස්කර තබා ගැනීමට මහා පරිමාණ වීමෝල් හිමියන් යෙදූ තවත් උපක්‍රමයක් අනාවරණය වී තිබෙනවා. සහල් මෝල් හිමියන්ට වීතොග රැස්කර තබා ගැනීමට හිමි අවසරය අයුතු ලෙස යොදා ගනිමින් කුඩා වීමෝල් තැන තැන සවිකර කුඩා කූට ව්‍යාපාරිකයන් පිරිසක් වීතොග රැස් කිරීමට සැලසුම් කර ඇති බවයි වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසන්නේ. අපි ගැසට් කළා වීතොක රැස් කර තබන්න පුළුවන් වියලිය මණ්ඩලයටයි වී මෝල් හිමියන්ටයි ගොවියන්ටයි පමණයි. වෙනත් පාර්ශ්වයකට අතරමැදියෙකුට ජාවාරම් කරන්න වීතොක රත් කරන්න බෑ. එසේ රැස් කළොත් ලියාපදිංචි නොකළ වීතොක අපි මිලදී ගන්නවා කියලා. එතකොට ඊයේ දිනේ වන විට නැගෙනහිර පළාතේ පැමිණිලි ආවා ලක්ෂ 15කට කුඩා වී මෝලක් ගෙනල්ලා ගෙදර හයි කරනවා. හයි කරලා ප්‍රාදේශීය ලේකම් ළඟ ලියාපදිංචි කරනවා. තමුන් වී මෝලක් පටන් ගත්තා කියලා වීතොක රැස් කරන්න. දැන් අපි පළාත් පාලන අමාත්‍යාංශයේ ලේකම්තුමාට දැනුම් දුන්නා වහාම චක්‍රලේඛනය නිකුත් කරන්න කියලා. අලුතෙන් ජාවාරම් කරුවන්ට වී තොග රැස් කරන්නට උපායක් ලෙස වී මෝල් පටන් ගැනීම ලියාපදිංචි කිරීම සම්පූර්ණයෙන් තානම් කරනවා. මේ කන්නේ ඉදිරි කාලය තුලදී ජනතාවට සහනදායී ලෙස සහල් මිල පාලනය කරනවා. කැකුළු වහල් නාඩු සහල් වල මිල මොනම හේතුවක් නිසාවත් රුපියල් 100ක් මොළ යන්න ඉඩ නොදෙන ආකාරයට නීතිය ඉතා දැඩිව ක්‍රියාත්මක කරලා ඒ සහනය අපි ජනතාවට ලබා දෙනවා. දෙවනුව කිරිපිටිත් එහෙමයි. කිරිපිටි සමාගම් පරිභෝග අධිකාරියෙන් ඉල්ලා සිටිනවා ලෝක වෙළඳ පොලේ මිල වැඩි වෙලා තියෙනවා විනිමය අනුපාතය වැඩි වෙලා තියෙනවා. ඒ නිසා කිරිපිටි මිල වැඩි කරන්න. කිසිදු කිරිපිටි හිඟියක් එන්නේ අපිට කියන්න තියෙන එහෙනම් වැඩි කරන්න කිව්වකම කිසිම හිඟියක් නැහැ. මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ රජයට කළමනාකරණය කරගන්න බැරි වීමක් නෙමෙයි. රජය ජනතාවට සහන සැලසීම සඳහා ඉල්ලන ආකාරයට වැඩි විකිරීම් කරන්න වෙළඳ පොළට අවශ්‍ය ලෙස ඉඩ නොදීම නිසා තමයි මේ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඒ නිසා මේ තත්ත්වයට රජයේ පැත්තෙන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ග තමයි මේ භාණ්ඩ වලට පනවලා තියෙන බදු පුළුවන් තරම් අඩු කිරීම. මේ වන විට අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩවල ඇත්තටම බදු නැති තරම්. පවතින කොවිඩ් තත්ත්වයක් සමග ඉදිරියේදී රුධිර සංචිතවල අඩුවීමක් සිදුවිය හැකි බව ජාතික රුධිර පාරවිලන සේවය පවසනවා. අද පෙරවරුවේ පැවති මාධ්‍ය හමුවකදී එහි අධ්‍යක්ෂ වෛද්‍ය ලක්ෂ්මන් ඉදිරිසිංහ මහතා මේ බව සඳහන් කළා. මේ වෙලාවේ ජාතික රුධිර පාරන සේවයට දෛනිකව අවශ්‍යතාවය සම්පූර්ණ කර ගැනීම සඳහා ප්‍රමාණවත් රුධිර දායකත්වයක් නොලැබීමෙන් පවතිනවා. මේක පහුගිය දවස් 10 තුලම අපි නිරීක්ෂණය කරා. නමුත් අපි සතුව ආරක්ෂිත සංචිත තියෙන නිසා අපිට ඒ කළමනාකරණය කර ගැනීමේ හැකියාව තිබුණා. නමුත් දැනට නිරීක්ෂණය වෙන ආකාරයට ඉදිරියේදී දිගින් දිගටම මේ තත්ත්වය පැවතුනොත් ජාතික රුධිර සංචිත වලට විශාල බලපෑමක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. මේ අතර පවතින තත්ත්වයක් සමග
සමග මහර තැලසීමියා ඒකකයේද දැඩි රුධිර හිඟයකට මුහුණ දී තිබෙනවා. එහි පවතින තත්ත්වය සම්බන්ධයෙන් රංගන ශිල්පී සාරංග දිසාසේකර මහතා සිය මුහුණු පොතට සටහනක්ද එක් කර තිබුණා. මේ ඔබට පේන්නේ මේ වෙලාවේ රාගම රෝහලේ රුධිරය නැතුව හිස්ව තිබෙන ශීතකරණ. අපේ උදව් උපකාර අවශ්‍යම මොහොතක තමයි අපේම සහෝදරයන් මේ මොහොතේ ඉන්නේ. ඉතින් අපිට පුළුවන් නම් හැකි විදියට ඔවුන්ට යමක් කරන්න ඒක මේ වෙලාවේ හුඟක් වටිනවා. රෝගීන්ට රුධිරය අවශ්‍ය වෙලා තියෙන මොහොතක මේ අවස්ථාවේදී ඔබගේ දායකත්වයේ ලැබෙන්න ලබා දෙන්න. මොකද මේ අවස්ථාවේදී ඒ ලේදන් දීමෙන් ජීවිත ගණනාවක් ඔබට බේරා ගැනීමේ හැකියාවක් තිබෙනවා. This is Live at 8. ඔබ නැවතත් Live at 8 සමගින්. කොවිඩ් වෛරසය මේ වෙනකොට අපේ රටම වෙලාගෙන අවසන්. දවසින් දවස ආසාදිතින් සහ මරණ වැඩි වේගෙන එනවා. මේ නොපෙනෙන වෛරස මායාවෙන් බේරෙන්න නම් අපි කවුරුත් ලොකු වගකීමකින් කටයුතු කරන්න ඕන කාලයක් මේ. එහෙම නැති වුණොත් ඉන්දියාව ඉන්දුනීසියාව මුහුණ දුන් ඒ ඛේදනීය සිදුවීම් වලට අපටත් මුහුණ දෙන්න සිදු වේවි. ඒ නිසාම මේ මතක් කිරීම අදත් අපි ඔබට කියනවා. කොවිඩ් ඩෙල්ටා ප්‍රභේදයේ බලපෑමෙන් මීට මාස කිහිපයකට පෙර ಭಾರತ දේශීය කඳුළු ගංගාවක් බවට පත් වුණා. එහි අනසක දැන් ලොව පුරා පැතිර යන්නට පටන් අරන්. හුස්ම පොදක් කිල්ලා හඬා වැටුණු තම හිතවතුන් වෙනුවෙන් ඔක්සිජන් සිලින්ඩර රැගත් දහස් සංඛ්‍යාත මිනිසුන්ගේ දිගු පෝලිම් එදා සුලභ දසුණක්. නිසි ලෙස එන්නත් කරණයට ලක් නොවීමත් සෞඛ්‍ය මාර්ගෝපදේශවලට නිසි ලෙස අනුගත නොවීමත් සමග කොවිඩ් වසංගතයේ අවදානම ගැන දැක්වූ නොසැලකිල්ල එදා ඉන්දීය වැසියන්ට මහත් වූ ව්‍යසනයක් ගෙන දුන්නා. තත්ත්වය මෙසේ පැවතිය හොත් කොවිඩ් පරාජය කිරීමට තමන් ක්‍රියාත්මක කළ සටන පරාජය විය හැකි බව ලෝක සෞඛ්‍ය සංවිධානයද ප්‍රකාශ කළේ මෙවන් පසුබිමකයි. එදා එලෙසින් ඉන්දියාවේ දක්නට ලැබුණු බියකරු දසුන් මේ වන විට අපේ රටෙන්ද විටින් විට දක්නට ලැබෙන්නේ හෙට දවස ගැන ප්‍රශ්නාර්ථයක් සෑම දෙනාගේම සිත් තුළ තැන්පත් කරමින්. ධනය බලය හෝ ජනප්‍රියත්වය හමුවේ වුවද හිස නොනමන මාරාන්තික කොවිඩ් වසංගතය අද වන විට කලාකරුවන් දේශපාලඥයින් මෙන්ම ඔබේත් මගේත් ආදරණීයන් සැබවින්ම අසරණ කර ඇති බව අමුතුවෙන් කිව යුතු නැහැ. කොවිඩ් වෛරසයේ ප්‍රභේදයක් වන ඩෙල්ටා නිසා මෙරට සිදුවන කොවිඩ් මරණවල ශීඝ්‍ර ඉහළ යාමක් පෙන්නුම් කිරීම හේතුවෙන් මෙලෙස කොළඹ රජයේ රෝහල්වල කාලයක් ගොඩගැසී තිබූ මිනිස් සිරුරු මඩකලපුව ප්‍රදේශයේ බුහුමදානය කිරීමට රැගෙන යන අයුරුයි මේ. කෙසේ වෙතත් ඒ කිසිවක් කිසි ලෙසකින් හෝ මායිම් නොකර තමන්ට කොවිඩ් මාරයා අසරණ කළ හැකි බව සිතමින් කටයුතු කරන අය තවමත් සමාජයේ දැකිය හැකි. මුහුණු ආවරණ නොමැතිව මෙන්ම පුද්ගල දුරස්ථභාවයන් නොසලකා කටයුතු කරන අය හෙට දිනේ ඔවුන් මේ කොවිඩ් වසංගතයේ ගොදුරක් බවට පත්විය නොහැකි බවට සහතික කළ හැක්කේ කාහටද? මේ අතර අදත් මෙරටින් කොවිඩ් මරණ 156ක් වාර්තා වුණා. මෙරට නිර්මාණය වන ප්‍රථම සිංහල ඉංග්‍රීසි ද්විභාෂිත සිනමාපට යුගලය වන සම්බුලා චිත්‍රපටයේ මොහොරත් උළෙල ඊයේ කොළඹදී පැවැත්වුණා. මේ අවස්ථාවට මෙරට ප්‍රධාන පෙළේ කලාකරුවන් ඇතුළු ශේෂ්ත්‍රයේ විශාල පිරිසක් එක්ව සිටියා. ශ්‍රී ලංකයේ සිනමා ඉතිහාසයේ ඉංග්‍රීසි සහ සිංහල යන භාෂා දෙකෙන්ම එකවර චිත්‍රපට දෙකක් නිර්මාණය කිරීමේ කාර්යයට අතගසා තිබෙන්නේ මෙරට ජ්‍යෙෂ්ඨ කලා ශිල්පියෙකු වන ජැක්සන් ඇන්තනී මහතායි. ඊයේ එහි මුහුරත් උළෙල මෙලෙස පැවැත්වුණා. දේවී සම්බුලා ලෙස සිංහල චිත්‍රපටය නිර්මාණය වන අතර ඉංග්‍රීසි පිටපත දොරට වඩින්නේ සම්බුලා නමින්. මා ඉතාම දැඩි විශ්වාසයකින් පසු වෙනවා ලෝකය පුදුම කරන්නට පුළුවන්. ලෝක ප්‍රේක්ෂකාගාරය හරවන්නට පුළුවන් චිත්‍රපටද්වයක් සම්බුලා සහ සම්බුලා නමින් නිර්මාණය කරනවා කියා. සම්බුලා චිත්‍රපට යුගලයට නිෂ්පාදනයෙන් දායක වන්නේ රොහන්ද සිල්වා මහතායි. මහාචාර්ය සුනිලාරේ රත්න මහතා ගීත රචනයෙන් දායක වනවා. අපි මෙතෙක් කල් දැක්කේ අපේ ලංකාවේ චිත්‍රපටි සිංහල භාෂාත්මකව ජාත්‍යන්තර ජය ගන්නවා.
නමුත් මේ අවස්ථාවේදී අපි උත්සාහ කරන්නේ විදේශ භාෂාවකින් විදේශය ජය ගන්න. මේ චිත්‍රපටයේ මගේ චරිතය වෙන්නේ පෙර ආත්මයක කරපු අකුසල කර්මයක් නිසා රාක්ෂයෙක්ව ඉපදිලා තමන්ගේ දේවත්වයට නැවත යන්න පුළුවන් වෙනවා කියන විශ්වාසයකින් ආදරය හොයාගෙන යන යක්ෂයෙක්ගේ චරිතයක් තමයි මම රංගනයෙන් දායක වෙන්නේ. ඉතින් මෙම චිත්‍රපටය ලංකාවේ ලාංකීය සිනමාවටත් ලංකාවෙන් ඔබට ගියම ජාත්‍යන්තරයේදීත් කිරුළු පළඳිවි කියලා මම විශ්වාස කරනවා. ශ්‍රී ලංකාවේ පළමු නවසීලන්ත මහකොමසාරිස්වරයා අරලියගහ මන්දිරයේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. මෙහිදී අග්‍රාමාත්‍යවරයා ශ්‍රී ලංකාවේ පළමු නේවාසික නවසීලන්ත මහකොමසාරිස්වරයා වූ මයිකල් එඩ්වඩ් ඇපල්ටන් මහතාට සිය සුබ පැතුම් එක් කරනු ලැබුවා. ශ්‍රී ලංකාවේ පළමු නවසීලන්ත මහකොමසාරිස් මයිකල් එඩ්වඩ් ඇපල්ටන් මහතා ඊයේ අරලියගහ මන්දිරයේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. පළමු නේවාසික නවසීලන්ත මහකොමසාරිස්වරයා වීම පිළිබඳව සිය සතුට පළ කළ ඇපල්ටන් මහතා දෙරට අතර සහයෝගීතාව ඉදිරියටත් වර්ධනය කිරීමට ඇති කැමැත්ත අග්‍රාමාත්‍යවරයා හමුවේ පවසා සිටියා. ලොව විශාලතම කිරි නිෂ්පාදනය කරන රටක් ලෙස නවසීලන්තය ශ්‍රී ලංකාවේ කිරි නිෂ්පාදන කර්මාන්තය උදෙසා තාක්ෂණය සහ දැනුම බෙදා ගැනීමට කැමැත්තෙන් පසුවන බවයි නවසීලන්ත මහකොමසාරිස්වරයා මෙහිදී සඳහන් කර සිටියේ. තරුණ හා ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා සමග මීට පෙර පැවැත් වූ සාකච්ඡාව පිළිබඳ සිහිපත් කළ ඇපල්ටන් මහතා ක්‍රීඩාවන් ඔස්සේ දෙරට අතර ජාතීන්ගේ සුහදත්වය තහවුරු කළ හැකි බවට විශ්වාසය පළ කළා. මිත්‍රශීලී රටක් ලෙස නවසීලන්ත රජය සමග ඉදිරියටත් සහයෝගයෙන් කටයුතු කිරීමට ශ්‍රී ලංකා රජය කැපවන බව පෙන්වා දුන් අග්‍රාමාත්‍යවරයා ශ්‍රී ලංකාවේ නවසීලන්ත මහකොමසාරිස්වරයා ලෙස සාර්ථකව කටයුතු කිරීම සඳහා එඩ්වඩ් ඇපල්ටන් මහතාට සිය සුබ පැතුම් එක් කළා. This is Live at 8. ඔබ නැවතත් Live at 8 සමගිය. කොරෝනා ව්‍යසනය රට තුළ වේගින් පැතිර යමින් තිබෙන මේ අවස්ථාවේ ආණ්ඩුව වහාම කොවිඩ් එන්නත් තුන්වන මාත්‍රාව ඇනවුම් කළ යුතු ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. නිවේදනයක් නිකුත් කරමින් ඒ මහතා පෙන්වා දෙන්නේ කොරෝනා ව්‍යසනය පරාජය කළ සෑම රටක්ම පාහේ එය සිදු කර ඇත්තේ එන්නත්කරණය තුලින් බවයි. රටේ සියලු දෙනා කඩිනමින් කොවිඩ් එන්නත් කරණයට ලක් කිරීමේ අවශ්‍යතාවය අවධාරණය කරමින් විපක්ෂ නායකවරයාද විශේෂ නිවේදනයක් නිකුත් කළා. එමගින් විපක්ෂ නායකවරයා පෙන්වා දෙන්නේ මෙරට කොවිඩ් මරණ සංඛ්‍යාව 5400 ඉක්මවීමෙන් තිබෙන බව සංඛ්‍යාලේඛන මගින් පෙන්වා දී තිබුණද එය ඊට වඩා භයානක අගයක් ගෙන ඇති බව පෙනෙන්නට ඇති බවයි. තත්ත්වය මෙතරම් උග්‍රවීමේ වගකීම සම්පූර්ණයෙන්ම ආණ්ඩුව බහරගත යුතු බවද විපක්ෂ නායකවරයාගේ නිවේදනයේ දැක්වෙනවා. එවන් පසුබිමක ඉදිරිය දෙවියන්ට බහර දිය යුතු බවට ආණ්ඩුවේ ඇමතිවරයෙක් ප්‍රකාශ කර ඇති බව සඳහන් කරන විපක්ෂ නායකවරයා අවධාරණය කරන්නේ ඒවා බුද්ධියට නිගා දෙන ප්‍රකාශ ලෙස සැලකිය හැකි බවයි. ආණ්ඩුව මුල සිටම කොරෝනා වෛරසය තමන්ගේ දේශපාලන වාසියට යොදාගත් බවද විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා නිකුත් කළ නිවේදනයේ දැක්වෙනවා. එන්නත් ආනයනය කිරීමේ අවශ්‍යතාව තමන් විසින් පෙන්වා දුන්න අවස්ථාවේ එය උපහාසයට ලක් කළ ආණ්ඩුව පසුව එන්නත් ආනයනයට පියවර ගන්නා විට ව්‍යසනය සමාජගතව අවසන්ව තිබූ බවයි විපක්ෂ නායකවරයාගේ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ. එමෙන්ම ලොව අනිකුත් රටවල් ව්‍යසනය පරාජය කිරීමේ වගකීම සෞඛ්‍ය විශේෂඥයින්ට බාර දෙද්දී මෙරට විශේෂඥයින් පසකට දමා හිතු මනාපෙට තීරණ ගැනීම ව්‍යසනය උග්‍රවීමට බලපෑ බවද විපක්ෂ නායකවරයාගේ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙනවා. ඒ පුවතත් සමගින් අදට අප ලයිව් ඇට් 8 තුලින් සමුගන්නවා. ඔබට සුබ රාත්‍රියක්.